Ghost Music. Yeah. කඳ හනේ නීච ග්‍රහය උච්ච වෙලා දැන් ඒක මං එන්නේ භීෂණයෙන් බොරු හීන වලට මත් වෙලා නෙමෙයි යාළු මං ඉන්නේ මීටරෙන් බලාගෙන මුගේ නාට්‍ය දැකලා රත් වෙලා මගේ නහර ලපසිපයි දඟලද්දි පහළ මම ආව ගලවගෙන වහල ගත්ත මම සෙල්ලමේ ගැට්ට කඩලා තව්ව ලොකු කරලා කට කැපුවත් ඇත්ත විතර කිව්වේ නෑ බොරුව ලොකු කරලා මුන් රඟන්නේ කොල්ලන්ට කෙල්ලන්ට බොරු කරලා මම උඹලගේ ලොකුම අපලේ උඹලා අපිවත් හොරු කරලා මම ගණිනවා 100ට උඹ දෙකට තුනට ගනිද්දි ඔය තෝරු මෝරු කවුරු පදිරි රැල්ල සැරට වදිද්දි ඒ කියන්නේ ඔය කවුරුත් පදිරි මං පිටියට බහිද්දි ආයි කියන්න තොපි කවුරු පදිරි මං පිටියට බහිද්දි දෙවියෝ දීපු දෙයක් නෑ හැමදේම ලැබුණේ අපායෙන් අපායෙන් මං ප්‍රධාන චරිතයක් දැන් කතාවේ ස්මෝකියෝ උඹලා ආසම මාතෘකාව කතා වෙන්න රොමේ නං ඉල්ලන්නේ නම කියපන් මා බලන් ඉන්නේ සතා වෙන්න. අඬන්න ඕනේ නෑ මූණ බලලා කියන්නම් අනාගතේ පිළියන්දල තමයි සුපිරි වැඩ්ඩෝ ඉන්නේ මෙහෙනේ පුතේ. කලුනික දෙනේ තාමත් වදන් පටන් ගත්තේ 2007 තාමත් ඉන්නේ කොළඹ රස්තියාදු තාලේ හිතු මතේ. බෝඩරේ කොල්ලෝ එකට නැවෙන කාටවත්ම දෙකට. අද යදුන ඒ මල ඔතගෙන මම නම් ඉන්නේ සැපට. ලග්නේ කටක දේව ගණ සුබම අංකේ 4 අපල කාලේ ඉවරයි දැන් කවුද කරන්නේ නතර? ඕනම දෙයක් ඕනවට වඩා ඕනෙම නෑ ඕනෙම නෑ. ගෝස්ති පිටින් සැප දැම්මට විඳ වදි කරු දෙන්නේ නෑ. බොරුවෙන් දුවන ලෝකේ මම නම් තාමත් ඇත්ත දැක්කේ නෑ. විසඳුමේ මුළු රටම වැහිලා විසඳුම කවුරු දන්නේ නෑ. මිනි මරුවෝ සිල් අරන් හොරු ටික ඉන්නේ වෙස් වලන්. නීතිය ඇයි උඩ බලන් ලංකාව නම් විස්තරම්. පේලි 16ක් මදි මට කියලා දෙන්න වෙලාව. ඊළඟ පාර දෙන්නේ පේලි 100ක් රස කතාව. ඉන්න කන්නේ කන්නේ බොන්නේ මොකටද හෙට? අවුව පින්න බල නැතුව ගින්න දෙනවා මල. ඇරෙව්ව නැව්ව හැම පාරෙම හැදුවා වංගුවා. කෙරෙව්ව රැව්ව හැම එකගෙම හඳ හනේ හිලා. හඳ හනේ හිලා කඳ හඳ හනේ හිලා. හඳ හනේ හිලා කඳ හඳ හනේ හිලා. හඳ හනේ හිලා කඳ හඳ හනේ හිලා. කෙරෙව්ව රැව්ව හැම එකගෙම හඳ හනේ හිලා. කටක නළලේ කොටලා තියෙන්නේ හඳහනේ කීකරු සැපට බෙදාගෙන කන්නේ සවානේ. ඒ දුන්නු පළමු වැඩ පම්මික රැස් හැදුණු නිවානේ. සැප න සැප බමම පදන මේ ගුරානේ. පොළොව පය ගහලා ඉඩ නැහුන්නත් නහින්නේ. කොහෙවත් දන්න ආසට ඇයි හුත්තෝ කහින්නේ. පදනම සැර තමා දැන් හිනියට වහින්නේ. ඉරිසියාව ආඩම්බර ඒකයි තොට කහන්නේ. ද පප පකද බලන්නේ ගේමද ඉල්ලන්නේ මහා ව්වේ දන්න ගසනයා. තොටිල්ලේ නල්ලවන්නේ හෙට වෙඩි පොසර අල සුදු කොඩි උස්සන්නේ. ඔය කවුරු කවුරුත් අහගන්නේ පදනම බෙදන්නේ එකම හැන්දේ මාත්‍රා ඇඟට ගන්නින්. කටින්නේ මේ හොත අපේ වැඩ අපි පයින් බකට් අල්ල පදනම පදනම දෙන්න එපා ලයින්. සුද මම අම්මගෙන හැදි චුටි පුතා. Welcome වැල්ලට අහගන්න රස කතා. පාටි ඇදලා ඉන්නේ නම් නමුත් මම සතා. සද්දේ සද්දේ මොකෝ සද්දේ දැම්මොත් සද්දේට අපේ පැත්තේ. පැත්තක් නැතේ අතට ගත්තොත් මන්නේ. බල්ලන වැඩ කරම්බව වැල්ලේ. මේකයි රටාව ගැන බිල්ල නැත්තන් ඉන්න බෑ ලෝකේ. බෝඩර් බැස්සොත් තාතල් තමා කොල්ලෝ බෝ වෙන රෝගේ. ග්‍රහයෝ මාරු කරා මීටර් පන්නන් ඉන්නේ වයිකේ. උඹලා බොරුව දිරවන්නේ එන්නකන් ඉන්නේ වාරේ. ආවොත් අදාළම නෑ සෙල්ලමේ ඉන්න චාටර් චරිත ගණන් ගන්නෙ නෑ. කවුරුත් ගේමක් නෑ. පදනම එක ආවේ කල්ලිය දැන් නම් ලේසි වෙන්නේ නෑ. ලාමක පැටව් ටික ඉන්න පාඩුවේ උඹලා ලොවෙත් නෑ. ළඟට එන්න බෑ බෝඩර් සැප්පේ. මොත්තේ දාපු චරිත මීටර ඉන්න ළඟදිම කැප්පේ. සුස්ති ලෝකේ ඉන්නේ යන්නේ පුරුදු අපේ. මිනියන්දල බවන පැහැදිලි චරිත ඉන්නේ වටේ. පල්ල පහ තියලා දිග දාලා එතුව පන්දම. කොල්ලෝ එකෙන් නෙමෙයි 20ක් බර නැහැ බැම්මට. අලු පළම යට පාස් කරේ සුස්තිය මල්ලියට. කවුදකින්ද වැඩක් නෑ සීන් එක දැම්මොත් හවුලට. ජීවිතේ භාගයක් ගෙවුනේ ඇතුලේ ඒක අස පාගන තාර. බට්ට තැටි ලං කර සැප දැම්මේ එක අවතාර. මට පොල් කෙඳි මලේ ඒ කාලේ මා කොල්ල පා තාලේ තිබ්බේ තතු වගේ බාරේ. IRC බැස්සේ 54 ගහලා. සිරි බර මහර පිල්ලි ගත්තේ මල් මාල දාලා. බොරු පඩ නෑ ගැහුවේ ලෝකල් දෙක එකට තියලා. උඹලා එහෙම ගැහුවොත් ජබර කලන්තේ කබරය දාලා. ඇතුළ තට්ටේ දැක්කේ හුත්තෝ මම 97. උඹ දඟ කළේ උඹලගේ අම්මගේ අත්තේ. අතේ සතේ නැතත් චතුව රැංගෝ කොළඹ වටේ. දඟලන ඕන කෙරෙට්ට කෙල්ල ඇරලා දාන්න පුකේ. ඉන්න කන්නේ කන්නේ බොන්නේ මොකටද හෙට? අවුව පින්න බල නැතුව ගින්න දෙනවා මල. ඇරෙව්ව නැව්ව හැම පාරෙම හැදුවා වංගුවා. කෙරෙව්ව රැව්ව. මේ මොරටුව ගම. බොලගේ වැදි හබ අහකට බලපන් මගේ පිළ. හඳහන බලා දෙමි මම ග්‍රහ බලාපල. හුත්තෝ රස්තියාදු පදනමේ උණ වත්ත පතේ මම. බලනෝ විදවා පංගිල්ලා නම් බල කුඹල මාළුව. බෝගේ ගඳ ගහනා මේ රැප් වගේ ලු ළඟ බේරේ ඇල. මද කිපු නම වල්ලාලි හට ඔරොත්තු නෑ දන් වැල. ඇත්ත පදිරි නෑනේ යකඩයා වාගේ මරබන් කඩවල. රැල්ලට වගේ නොව ගැම්මට යමි මම මී ගමු හිරගෙට. හඳහනේ හැටියට පත් වෙලා පදනම මූලාසනයට. ශරීරය අප වැද මලියා ගන්නවා පිලාව ඇප පිට. වලියට නහිනා හුත්තිගේ පුතාලා හැංගිලා පාල ගෙට. ඈගේ ෆයිව් රේ චිත්‍රපට වගේ නොව මගේ ෆයිව් රේ. ISIS දුවනවා පුටින් බහැලා ගැහුවා වගේ. හැමදාම මොරටුවේ බිලි ගමි වීදි ගානේ. ගැලවෙනු බෑ මට දීපම් පූජා මම ෆෙමි දේව රූපේ. අපෙන් ආලා ලින්දෙන් ආලා ලින්දකෝ දැන් ආයේ ආනවා. අපෙන් ආලා ජිල්ල බලලා හිල්ල දුන්නම අත්තේ ගාන බලා. ආලා ඇතිනේ හමුදාවෙන් අල්ලි මංකඩ වැඩ දානවා. මට බැන්නම දඟ දාඩි නයි නූලෙන් හිල්ල මානවා. අපි විදියට ඇඳගෙන කාගෙන බීගෙන නෑ රීගෙන දීගෙන පීනලා පීනලා නරවලෙන් එළියට බේරිලා ආවිඩෝ කිමි දීගෙන දවසම ඉඳගෙන ගාගෙන සෝසිය කළුවර වෙනකන් ඉන්නේ නෑ ගෝසිය ආඩම්බර ප්‍රාන්තය රස්සාව නාසිය රස්සියා ජීවිත නසරණි පදනම ඉපදේ දුප්පත් කන්නෑ ලොවෙත හිල්බත් බොඩරේ කොළො නෑ සිල්ගත් හැරෙද්දි කියන්නම් කවුසත කවුද උසන්නේ කවුද නගින්න යන්නේ කොළ නැති ගස් සිලිපිට ගැව්වට ලේසර් වත් දන්නේ නෑ ලොවෙත ඈතට ෆිට් එක දෙන්නේ නෑ පාටට ෆිට් එක බොක්කර සබ් එක සද්දෙර නෙමෙඩෝ අතිගරු වැඩට ඩොට් එක දාගෙන කැපුවට කට් එක පැත්තට පැනගෙන වත්තර හේතු කර ගැට්ටට මූන්ට තියෙලම යකඩ පත්තු කර නැට්ටට ඇස් දෙක ඉල්ලද්දි නින්ද මගේ සාක්කු දෙක ඉල්ලනවා සල්ලි. බෑගෙන කෙලගෙන රකගෙන ඉන්න අපි බෝඩර හින්දා මල්ලි. සීතල වැරද්දි පින්න භීෂණ ප්‍රාන්තේ මීටර එද්දි. මීකිරි වගේ දුම ඇතුලේ පේන්නේ විෂ වලට විෂ එකතු වෙද්දි. බෝලේ වැස්සුව රෝමේ කරකවෙන හක්කෙන් අංගලව ගන්න තුමදත් තෝලේ කළුයි බෝල බෝල පෙන්නන්න උඹට රිදෙච්ච උඹට බොස් ආදර සිත පොසිටිව් මගේ හදන්න ආදර කනුයි මගේ හදුවන හරහට ආඩම්බර ඉන්න තැන දැක්ක මගේ ගෝස්සිය ආඩම්බර ඉදිරිපත් කළේ උත පදනම හදාන. කන්නේ බොන්නේ මොකටද හෙට? අවුව පින්න බල නැතුව ගින්න දෙනවා මල. ඇරෙව්ව නැව්ව හැම පාරෙම හැදුවා වංගුවා. ගෙරෙව්ව රැව්ව හැම එකගෙම හඳ අහන්නේ හෙලා. හඳ අහන්නේ හෙලා, හඳ හඳ අහන්නේ හෙලා. හඳ අහන්නේ හෙලා, හඳ හඳ අහන්නේ හෙලා. හඳ අහන්නේ හෙලා, හඳ හඳ අහන්නේ හෙලා. ගෙරෙව්ව රැව්ව හැම එකගෙම හඳ අහන්නේ හෙලා. චිලි චිලි චිල්ල මලේ කවුද රජ මමයි සිංහයා කැලේ. වරෙන් කොළඹට පෙන්නන රංගේ 44 කල්ලියේ බලේ. දෙන්න වදන් කොල්ලෝ බෙදන් කන මම කන දුනු අත හප කන මම මුල අමතක කළෙත් නැහැ මම මගේ ගැන කියවා නෑ මම. කඩන බය කඩන ණය බොරුව ටික කළා යතට ජය. දුන්න දෙයෝ මගේ හිතට හය. දුක කිව්වා දුක විඳපු අය. පැණි රස කන්න කුඹි වට වෙන්නේ ගරු නම ගන්න යුඹ පොර කන්නේ. මට වැඩක් නැහැ මම පාඩුවේ මලක් ගහගෙන චිල් එකේ ඉන්නේ. ඈ. අපි දෙවිවරු හිප් හොප් මැරෙන්නේ කොල්ලෝ අපි ඉන්න තුරු. මුහුදට පෙනන්න එපා කොළ ලුණු ගින්න අපි නම් මොකටද ගිනි කුරු. සුර ලොව සැප අපි දෙවිවරු හිප් හොප් මැරෙන්නේ කොල්ලෝ අපි ඉන්න තුරු. ඇත්ත. අත විතරමයි නෑ බොරු හිල. වාසි හොයන් මාරු කළේ නෑ පිළ. වචන වලින් අල්ලන්නේ මං නිල. සල්ලි වලින් නම් කරන්න බෑ මිල. මම දිය රෙද්දෙන් කපන්නේ බෙල. මං ගැන දන්නවා බං උඹේ කෙල. සෙල්ලම් එපා නිග වගේ මං හෙල. අමාරු වෙයි මාව කරන්න මෙල. එල එල ඊළඟ පිම. අස්පනා පිට උස්සනවා මිම. බලපන් කටින් පිට වෙන ගින්න. අකමැති උන්ට බැරි වෙයි බලන් ඉන්න. යකා කලේ රකල නිකන් වහින්න. දැන් පිනන්න බැරි උන්ට වෙන හින්න. හිතලවත් නෑ මම නවතින්න. මෙන්න බෙහෙත් උඹේ උන්න බහින්න. එන්න ළඟට කට විතරයි. දෙයෝ රඟන කොට යකු රවන්නේ. ඕන නෑ යකඩ ගලන වචන වලින් මම මිනි මරන්නේ. හතරයි හතරේ මිමට මගේ අතින් උඹගේ බල්ල කපන්නේ. ඇයි ඔර වන්නේ කවුද චණ්ඩි සද්ද එපා නිග අපි රඟන්නේ. පෙන්නන්න එපා කොළ ලුණු ගින්න අපි නම් මොකටද ගිනි ගුරු සුර නොව සැප අපි දෙවිවරු හිප් හොප් මැරෙන්නේ කොල්ලෝ අපි දින තුරු උඩට පෙන්නන්න එපා කොළ ලුණු ගින්න අපි නම් මොකටද ගිනි ගුරු සුර නොව සැප අපි දෙවිවරු හිප් හොප් මැරෙන්නේ කොල්ලෝ අපි දින තුරු. Yeah. වේදි මායම් වයිවන්න සායම් සුරංගනාවියෝ වගේ ඉගිලිලා එන්නේ දේව දූතයෝ නෙමෙයි වෙස් වලාගෙන සාදම් බඩගිනි කියලා පුසෝ කන්නේ මී පාසන් පත්තර වල විස්තර යන්නේ ලොකුවට ඈ ඇස් අරගෙන කියවපන් ඉරිදට ඈ පාරේ මැද වෙඩි තියලා යන්නේ අහසට ඇත්තෝ රඟති නැත්තෝ යනවනේ ඇතුළට හා අසුදු කොඩි කළු අහසේ ලෝකෙම දුක උඹ මැරුණට පස්සේ බැහැ කවදාවත් අපිට රට හදන්න අපි දැනගමු මුලින්ම අපි හැදෙන්න කිළුම නාදය. රැවටෙන්න එපා මූණේ හිනාවක් තිබ්බට භීෂණේ පිරිලා කාගේ කාගේ හිත් යට මූණ පෙන්නන්න කවුරු බයයි ඇත්තට බොරුවෙන් දුවන ලෝකෙ දෙවියොත් යන්නේ වාසි පැත්තට වාසි පැත්තට වාසි වාසි පැත්තට බොරුවෙන් දුවන ලෝකෙ දෙවියොත් යන්නේ වාසි පැත්තට වාසි පැත්තට වාසි වාසි පැත්තට රැවටෙන්න එපා කවුරුත් හිනාව දැම්මට. දැන දැන තමයි අපි හොයන් ගියේ මාරයා. මගේ රඟ මඩලේ මුලින් මැරෙන්න වීරයා. වාරයක් වැරැද්දක් ගානේ ඉගෙන ගත්තේ පාඩම. අශ්වයා මමයි කාලේ සමන යකඩ ලාඩම. දැන් ගෙවිලා ගොඩාරියක් ඒත් ඕනේ නෑ විරාමයක්. දෙවියෝ අපි බාරගන්නේ නෑනේ කිසි භාරයක්. දන්නවා අපි කවුරුත් ඉන්නේ ටික කාලයක්. ඒක නිසයි පාරක් නැත්තේ වේලුණු තුවාලයක්. නඩු කෝටියක් කෙල්ලෝ හිටිය එක දිගට පොලිම. කවුද බේරගත්තේ කියත් අපි පෙළ කාලියක්. කොල්ලෝ වසයි විසයි මේක එක්තරා සමාජයක්. ඇත්ත නැත්ත හොයන්න බැරි ජීවිතේම හීනයක්. දවස් දෙක තුන යනවා ඉන්නේ හීන ලෝකෙ චේන් පණ කොල්ලෝ අතර පස්සේ දිව්වා බට්ට වැටලා හති දැන කවුරු හිතන් ඉන්නේ මුන්ට සී තිබම් කටේ පන්දම් උඹලට මේවා තේරෙන්නේ නෑ මීටරේ ඉන්නේ යන්තම් මේ වෙලා ඉන්නේ නඩු බංකර් පොලිසියෙන් එද්දි හැමෝම හිත යතල ඇති කොල්ලෝ නඩු කද්දි කුදලගෙන යද්දි ලොලන්ට මේවා ජෝකි රස්තියක් මේවා සිර සිද්ධි මීටරේ ඉන්න බිලියන් දල දරුණුම පැත්ත කාසි හෙව්වොත් වාසි නැතන් ඇටෝ නෑ ඇත්ත වයිකේ දන්නෝ අඳුරන් ඉන්න පැහැදිලි චරිත දෙවෙදි කැරකිල්ල වගේ නම් බීපන් බෙත් රැවටෙන්න එපා මූණේ හිනාවක් තිබ්බට භීෂණේ පිරිලා කාගේ කාගේ හිත් යට මූණ පෙන්නන්න කවුරු බයයි ඇත්තට බොරුවෙන් දුවන ලෝකෙ දෙවියොත් යන්නේ වාසි පැත්තට වාසි පැත්තට වාසි වාසි පැත්තට බොරුවෙන් දුවන ලෝකෙ දෙවියොත් යන්නේ වාසි පැත්තට වාසි පැත්තට වාසි වාසි පැත්තට රැවටෙන්න එපා කවුරුත් හිනාව දැම්මට. නගර ඉපදුනේ කඩ වීදි මැද්දේ කොළඹ දැක ඕන තරම් කොළො ලාමක ලපටි බොළඳ පාරේ ගෙවෙන විස උරන් අපේ තරම නරුම සිංහල වදන් වලින් මිනි මරන්න මරන්න හා. ලෝකෙ බැරිම දේ මිනිස අඳුර ගන්න බෑ. ගතිගුණ මට තේරෙන්නේ නෑ. කරන දේවල් දන්නේ නෑ. බොරුව ළඟ මං ඉන්නේ නෑ. ඇත්ත මම නම් දැක්කේ නෑ. පොළොවට උඩ ගියම නෑ. ඒත් පොළොවේ හිටියේ නෑ. ධනවාධිපතියොන්ගේ ඔළුවේ තිබ්බේ හිස් මොල්. ඉලුම නාද වාදේ දැක්කේ ඒක තනි ඇහෙන් බොල. මම දේවල් විතරයි කිව්වේ දිව්‍ය ලෝක නෑනේ මැව්වේ. අමාරු වුණා දෙවියන්ට වුණේ බාර විසයි සමාජේ රසයි විනාශේ පෑගිලා පුරුදුයි තාර නැවතුනොත් ඉවරයි විරම නෑ සැරයි පාර මූණට හිනාව දාන යාළුවෙක් වගේ රඟපාන ඇත්ත පිරිලා මේකේ 100 දෙනෙක් ගත්තොත් 98ක් දිව වදකේ හතු දෙන්නේ ආදරේට නෙමෙයි ඕනම කෙනෙක් යටින් පුප්පන්නේ පෙනේ කකුල් දෙකෙන් අල්ලන්නේ උඩට උස්සන්නේ නෙමෙයි පාරේ බල්ලෝ කන්නේ නැති සල්ලි වලට මත්තු මිනිස්සු තමයි ලෝකේ භයානකම සත්තු මන්තරේ දන්නවා නම් ඉන්න පුළුවන් බේරිලා උඹ තේරුම් ගන්නින් ගොඩක් කල් දැන් මට තේරිලා රැවටෙන්න එපා මූණේ හිනාවක් තිබ්බට භීෂණේ පිරිලා කාගේ කාගේ හිත් යට මූණ පෙන්නන්න කවුරු බයයි. ඇත්තට. බොරුවෙන් දුවන ලෝකෙ දෙවියෝ යන්නේ වාසි පැත්තට. වාසි පැත්තට වාසි වාසි පැත්තට. බොරුවෙන් දුවන ලෝකෙ දෙවියෝ යන්නේ වාසි පැත්තට. වාසි පැත්තට වාසි වාසි පැත්තට. රැවටෙන්න එපා කවුරුත් හිනාව දැම්මට. 94 අගදී ඉපදුනේ මම කොළඹ. එදා ඉඳන්ම තිබුණේ දෙපතුල ගෑවිලා පොළව. හැංගිලා තිබ්බ හැම දෙයක්ම හදවත අස්සේ කොනක. කරපු කියපු දේ ගලපලා එලිසම ලිව්වා මම පොතක. මොකක්ද හැදෙන්න ගහ පෙන්නන්නේ මුලින් තල්ලයි. ඉන්නේ දුවලා මං හුඟ දුරක් දැන් නම් මාව අල්ලයි. මගේ පිටි මට්ටම බනිස් කලගුණ පස්සෙන් කන්නයි. අපෙන් නයි අපිවම කයි තේරෙන කොට කල්ලයි. තාම මතකයි මට දැකපු හීන පොඩි කාලේ. බෙල්ලේ දාගෙන මගේ කැරකෙන දිලිසෙන මාලේ. රස්තියාදු තාලේ විභාගේ ලිව්වා පාරේ. සමත් වුණා සමාජෙන් ඉහළින්ම කෙටි කාලෙන්. දැන් නම් මැරුණත් මං අකාලේ දුකක් නම් නෑ මේ හිතේ. පසුතැවිල්ලක් නෑ විඳ හින්දා ජීවිතේ. තියෙවි මගේ නම තුඩින් හෙළ රැප් පොතේ. ලියවේ එල්ල කොල්ලෙක් රන්නකුවෙන් සොහොන් කොතේ. එළියට එළියට කවදද මගේ හීන යන්නේ මුඩුක්කුවෙන් එළියට. ඇහෙන්නද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුඩුක්කුවෙන් එළියට. එළියට එළියට කවදද මගේ හීන යන්නේ මුඩුක්කුවෙන් එළියට. ඇහෙන්නද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුඩුක්කුවෙන් එළියට. කියලා දෙන්නම් අද මුල ඉඳන් පේලියට. අලු වලින් යට තිබ්බ ගින්න ගන්නම් එළියට. තන්නේ නැති ලපයි සිපයි වහලා ඉන්න සද්ද ඔළුවට වද්දි උණ්ඩ වගේ වචන සට පට වැදුනොත් ඉතින් කුඩු පට්ට මුළු කට්ට. කාට කාටත් කියවෙයි අඩෝ මේක පට්ට. ගලපන්නම් වදන් කට වෙනකන් ඔට්ට. කලබල වුණා පිස්සෝ කලබල නෑ ඩොක්ටර්. මේ බෙහෙත් කොල්ලන්ට හන්දි ගානේ බහින. ඕන නෑ දකින්න ලෙඩු කෙල්ලෝ වගේ නහින. අනුන්ට කහින පිටිපස්සෙන් අනින පනින. දෙන්නම් මම බෙහෙත් කාගේ කාගේ තුන බහින. විශ්වාස කරන්න පුළුවන් කාවද? කැපිලි කෙටලි ගැරහිලි වලින් පිරලා තිරලා මාවත. මට වැරදුන දම දැනගත කවුද එන්නේ මගේ ගාවට? තිබ්බ කොලේ අතේ කවුරු කවුරු පස්සෙන් එන්නේ අරගෙන පාවඩ. වෙලාවට කලාවට ඇදිලා ඇයි ලතාවට. දැමට මරසි අවුෙන මම සුරංගනා කතාවට. සියසුනක් කොටුන්නක් එක අසිපතක් එපා මට. බලපං වල කැප උන් හෙට ඉඳී මගේ දෙපා යට. එළියට එළියට කවදද මගේ හීන යන්නේ මුඩුක්කුවෙන් එළියට. ඇහෙන්නද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුඩුක්කුවෙන් එළියට. එළියට එළියට කවදද මගේ හීන යන්නේ මුඩුක්කුවෙන් එළියට. ඇහෙන්නද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුඩුක්කුවෙන් එළියට. කැපුව කට කිව්වෙන බොරු මේවා ඇත්ත සිද්ධි. ඉස්සෝ මම රැප් මිම උඹලා බලන් ඉද්දි. මම ඉන්නේ සැපේ ලෝකේ කැරකෙදි. බොල පදිරි මම මුඩුක්කුවෙන් එළියට එද්දි. කතා කරන්න කාගෙන්වත් අවසර එපා මට. වැට වැඳ තදට නවතන්න බෑ මගේ කට. උඩටම ගියත් වැටුණත් යට අඩියට. වෙනස් වෙන්නේ අච්චුව බලාගනින් හරියට. ඉලක්කම් දෙක හෙට පත්තරේ බලපන්. අකුරු හතර ළඟ තොපිලා දන්න ගහපන්. සැර වදන් වලින් දෙන්නම් ඔවදන් අහපන්. කියපන් ඇත්ත බොරු පිට වෙන හිල වහපන්. කවුරු බොරු මුණ දැම්ම දන්නවා මං ඇත්ත. මෙහෙනේ චණ්ඩි පිළියන්දල මගේ පැත්ත. පිළිකන්නේ නමය දොරකඩ කැත්ත. ලියවන්න මං උඹලගේ අන්තිම කැමැත්ත. වැරැද්ද තමයි ඇත්ත වලට දැමීම. පිටිපස්සෙන් ඇනීම නැති තැන කැපීම. කරන්න ලාමක ලපටි නිවටුන් වන සීම. එදාට තමයි ලැබෙන්නේ මට සැනසීම නේ. එළියට එළියට කවදද මගේ හීන යන්නේ මුඩුක්කුවෙන් එළියට. ඇහෙන්නද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුඩුක්කුවෙන් එළියට. එළියට එළියට කවදද මගේ හීන යන්නේ මුඩුක්කුවෙන් එළියට. ඇහෙන්නද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුඩුක්කුවෙන් එළියට. ඇයි ජීවිතේම වින්දත් කවුද ආස විඳවන්න? සැපම නෙමේ ජීවිතේ යාළු තේරුම් ගන්න. ඕනි නැහැ මට ගොඩක් කල් ජීවත් වෙන්න. මං බය නෑ මැරෙන්න කියන්නේ යකාට ඇහෙන්න. මගේ මනෝ කාය පාවේ මම නිදයිදි. ගැසිලා නැගිටින්නේ ආත්මය ඇඟට ඇතුලෙදි. රැ පහන් වෙද්දි හිතුණ දේව ගොඩක්. තෘෂ්ණාව ඊර්ෂියාව වෛර ලෙඩ තුනක් තුනක්. ත්‍රිලෝක පත්‍රය තමයි එකම පිළියම. ලෝකාන්තේ මීදුම වගේ අද අලුයම. මගේ කාමරේ දුමෙන් වැහිලා. වැදිලා නෙමෙයි යාළු මම ඉන්නේ සම වැදිලා මේ. කොළඹ තාලේ තාමත් කලිය වාරේ දානේ දිව්‍ය ලෝකේ සාදේ කිලු ඉලුම නාදේ. මං දෙවියන්ගේ හාල් කැවුන දෙවියන්ගේ පුතා. උඹලට හිතාගන්න බෑ මේ ඇඟ ඇතුලේ ඉන්න සතා. පාප මිත්‍ර සේවනය සැපට මෝහනය මෝක්ෂය කතා කරොත් වෙන්නේ චරිත ඝාතනය. භීෂණයත් එක්ක මට ඇහෙන වීණා වාදනය. සල්ලි පස්සේ යද්දි පස්සෙන් එන්නේ පොලිස් වාහනය. පෙර කළ පිනකට යහතින් ඉන්නේ තාමත්. එක දෙයක් වද දෙන්නේ ඔළුවේ හැමදාමත්. මම මැරුණු දවසට අඬයි හඳේ හාවත්. අහන්න වෙන්නේ මේ වගේ වදන් කවදාවත් ආයේ. 44 වෙන්නේ කවදාවත් මලානික. පැතිර යන්නේ උණක් වගේ මාරන්තික මාරන්තික. කෘතක රදනක බොරු බර වචන දාලා කියන උඹේ රැප් බොක. තේරුම බින්දුවයි නම්බුවයි බම්බුවයි. ගැලපීමක් නෑනේ කොල්ලෝ උඹයි උඹේ සින්දුවයි. තේරුම් අරන් ඉන්නේ දැන් කාගේ කාගෙත් හැටි. බොරුව මව පාන උන්නේ රටේ තොටේ සමාජෙ වැඩි. පේන මානේ නොපෙනිලා යන්නේ හීන මානේ. හිතේ තියෙන ලොකු මානේ නිසා වෙන්නේ අවමානේ. තේරුම් ගන්න බැහැ ගැඹුරු වැඩි නිර්වාණය. ක්ෂණික කෝපය ප්‍රතිඵලය දුකයි අවසානයේ. සෝවාන් සකෘදාගාමි අනාගාමි අරියත්. බුදු ගුණ බුද්ධ ධර්මය රැව්ද විශ්වය තවමත්. හිටිය විදිය නෙමෙයි යාළු ඉන්න විදිය වැදගත්. හිත කය මනස පව්කාරයි කාගෙන් හැංගුවත් මං ඇත්තයි කියන්නේ අවංක අම්මට විතරයි. වෙන කවුරුත් අදාළම නෑ දැන් මට මම විතරයි. හිත රිදිලා රිදිලා ආදරෙත් අපිරියයි විශ්වාසෙත් අපිරියයි මధు විතනම් පිරියයි. හා ස්තුති දෙවියනේ දුන්නට තව දවසක්. පරිවාස හිර ගෙවල් ඉන්න පිරිසක්. සැලෙන්න එපා යාළු වෙනවා එක මොහොතක්. වෙච්ච දේවල් තේරුම් අරන් යන්න අලුත් ගමනක්. කාටවත්ම පෙනෙන්න නෙමෙයි Tamanට දැනෙන්න. කරන මිනිහා කියවන්නේ නෑනේ කාටත් ඇහෙන්න. පුරුදු වෙයන් හැම දෙයක්ම හොඳ පැත්ත දකින්න. මං වැරදි පැත්ත දැකේ නැහැ වගේ මග අරින්නේ. මට ඕනේ නැති ප්‍රශ්න ඕනේ මනසට නිදහස. මානසික ආතතියකින් නිදියයි උඹේ හිස. ආශාවේ නෙමෙයි සැප තියෙන්නේ නිරාශාවේ. රෑ ආකාශෙ දිහා බලලා මනෝ ලෝකේ පාවේ. ගෙවිලා යන්නේ මේ සූස්තිම දවස්. මම වෙනස් වුනේ නෑ උනේ සමාජයෙන් දුරස්. මම මගේ පාරේ යද්දි වෙන්න එපා හරස්. ප්‍රසිද්ධ වෙන්න කාටත් කළේ නෑ මගේ ආත්මය උගස්. මැකා තාමත් ඉන්නේ ගේමේ කාට පදිරින්න නෑ. කාට කඩේ යන්නේ නෑ. මම කරන්නේ මට ඕන දේ මං නවතින්නේ නෑ. කාට නවතන්න බෑ. කලේ ඉන්නේ තාමත් උඩ බොලට ලං වෙන්න බෑ. ගල්කිස්ස බඩ විට මාලිගාවත්ත ග්‍රෑන්ඩ් පාස් කෙසෙල් වත්ත කොළඹ මොකද වෙන්නේ දොන් දිනුක ධනුක චපනාන ජොනි අම්මා පැතුම් යාළුවෝ ඉන්න කොළඹ වටේම. කොළඹ රැප කවදා හරි මැරෙන්නේ සැපේම. තිබ තිබ අඩියක් ගානේ ඇහුනේ මට මිනි කටු පෑගෙන සද්දේ. ඇස් අරිද්දි හිටියේ මං කනත්තේ. කොතනද මං වරද්ද ගත්තේ? මං කොහොමද දන්නේ? ඒ කාලේ මං නෑ මාවත් අඳුරන්නේ මේවා මං නෙමෙයි කළේ. මොනාද? ඔව් මං තමයි කළේ. ඔළුවේ ඇතුලේ ඉන්න සතයි කරව ගත්තේ මගෙන්. අවසර ගත්තේ නෑ ඌ එද්දි සමාව ගත්තේ නෑ ඌ යද්දි. කඳු පර්වත පාත් උන්නේ නෑ බල්ලෝ බුරද්දි. ඒකයි පාර මගේ වගේ ඇවිදින්නේ කොහෙ බැස්සක්. කඳු පිටින් හෝදන් එන්න නා කපන වැස්සක් වගේ. ඔව් මං වෙනස් තියෙනවා තුනක් ඇස්. ඉන්නේ අගිස්සේ ස්මෝක් අපිස්සුවක්. පුරවන හිඩැස් කා සතුද මා සදිසි බැස්මක්. එලි සමය සමය බිමට කළ මැස්මක්. අතු රැවුල පසට දැම්ම හිස් වැස්මක්. මම ජරාවක් නම් උඹලා නිල මැස්සන්. නැදි වැස් නෑ වීදෙන්නේ රැස් ඥාති නෑ දෙවියන්. පොත්වල විතරයි දැක්කේ හත් පෙති මං. මගේ උන්ට විතරයි ගැම්ම දිලිසෙදි මං. එරියන් කිව්ව ට මාව පෙනියන්. හැරවුම් ලක්ෂය පිළියන්දල හන්දිය. එතනයි මුල ඒකයි තාමත් මැකාට භක්තිය. කොල්ලමයි අරන් එන්න මල් වට්ටි. රැප් සෙල්ලමට දාන යන්නේ පට්ටි. වලංගුයි වන්දි මං උඩුගම් බලා පීනුවා කොච්චර සැර වුණත් ගං දිය. විකෘති මායාවෙන් වෙලුණු යුගය අවසන් විය. සිංහාසනේ මගේ ආයේ දෛවයේ උදුරන් ගිය. ලූලා වලේ නැති නිසයි කනේ දැම්මේ සිද්ධිය. ඒකයි ආවේ ගලවන් කොටු කරලා තිබ්බ බිත්තිය. හිතෙන දේ කරන්න එපා මට ඉර්ධිය. උඹලා මාව දන්නේ නෑ ස්මෝක් කනේ මං ඌගේ පිල්ලිය. අහසෙන් පොළොවට වැටුන්නේ නෑ මං වැටුනේ පොළොවෙන් අහසට. ඇත්ත මේකයි ඇත්ත එද්දි බොරුව තිරෙන් අහකට. පරණ දේවල් වලට කරුණු නෑ නිදහසට. පුළුවන් නම් ගනින් ආයෙත් ඔටුන්න මගෙන් අහකට. ඔප්පු නැති රප්පු නෑ මේ මගේ සෙල්ලම මගේ ගේම. කැප කරලා ඉවරයි දැනටමත් මුළු ජීවිතේම. අමතක වෙලා නෑ තාම මතකයි මට හැමදේම. මීටර හිටියේ හැමදාම. මීටරේ හොඳට වැඩ තාම. වැඩෝ වැඩ දාන දන්න ස්මෝකා ගැන තාම. ඉන්නවා මට හමුදාවක් දුක දන්න සැප දාන. ඉස්කෝලේ ලුම්බිනිය වාසි බෝඩරේ ඇල ගාව. එක පතේ කාපු උන්ට ආදරේ හැමදාම. වැරදි වල ණය ඉල්ලන් කරුමේ පස්සෙන් එනවා මගේ යාළුවෝ කවුද හතුරු කවුද ඔක්කොම මූණු එක වගේ. අද ඉඳි කියන්න බෑ යන්න පුළුවන් හෙට වගේ. ඒකයි විඳින්නේ.. පුතේ මං වගේමයි කොල්ලොත් මගේ. අම්මයි දුන්නේ පණ මට තාත්තයි දුන්නේ නම. ඉතින් මම ගණන් ගන්නෙ නෑ වෙන උන්ගේ බන. කන එපා කන බේරිලා ඉන්න තමා දැනගත යුතුයි නන්න පමණින් තම තම විරාම සමාව කලාතුරකින් ලැබෙන දෙවෙනි පාර. දූවිලි හුළඟට අමතරව හොඳම පාඩම ඉගැන්වුවේ පාර තාර පාර හුරු පුරුදුයි මං ඇවිදින්නේ නිදහස් සාර. හුස්ම ගන්නවා දැනෙන්නේ ගෙන්ද ගම් පොළොවේ ඉඳගත්තාම. කොළඹ රසෙත් එක්ක උන්න හොඳටම සහල වෙලා මං වගේ කවුරුත් නෑ ලංකාවේ තාම පහළ වෙලා. ටිකක් සරල වෙලා ඒ තාම පරණ කෙනා මං අලුත් වෙද්දි මුන් එක තැන පරණ වෙලා. කියන්න කෙසේ කිව්වත් අසන්න ඇසිය යුතු සියෙන් මම දැලි පියෙන් කිරි කද්දි උඹලා අවසියෙන් දැන් මං සියෙන් පෙන්නන්න වෙන් කරලා කිරි දියෙන්. උඹලා හිතන කොටස් මොක අඩි ගානක් ඉදිරියෙන් මං තනි කොටියා එකට කෑවත් බොක්ක වෙනස් එවුන් කුමට. සුද්ද සිංහලෙන් කිව්වොත් ඉතින් සුක්‍රාණු සුනක. ඩෝල් ජාති මෝල් ජාති බොන්න මං දැන් උන්නට. ඇම් බැක්කෙත් නැති කැටයන් එක්ක ආයේ මත් උඩට. Yeah, 44 Music, Black Talk Bone. Murder Dog. We keep it real. Kalia. නිවෙන්නේ නැති ගින්නක් ඔළුවේ ගිනි අරන් ඉන්නේ යක්ෂයෙක් මගේ ඇතුලේ මාව ඉතෙක් කරන්. බොරු දේවල් බලන් හින මවන්නේ මිරිඟු පස්සේ රැවටුන් නැත්තම් හම්බෙන්නේ වරම්. ඒ ජීවිතේ දැක්කේ දරුණු පැත්ත තේරුම් ගත්තා ඇත්ත නැත්ත මාරයා ළඟ ඉද්දි දුවා නෑඩෝ මං නම් ගත්තා කැත. උඹලා දාන්නේ මොත්ත පෙන්නම් පිටින් හොඳ පොත්ත කිව්වා කලින් තේරුම් ගත්ති කැරකිල්ල නම් බීපන් පෙත්ත. ගේන් පැනලා ඉන්නේ චේන් කරන දේවල් දන්නේ නෑ දාන්න එපා කේස් නෑ හිතේ බ්‍රේක් දෙතුන් පාරක් මං හිතන්නේ ඉවසන්නේ උඹලා තාම මගේ නරක පැත්ත දන්නේ නෑ ගෝස්තිය එක සැපේ ඉන්නේ උපරිම කාටත් චාටර් වෙන්නේ නෑ. රම්‍ය සුරම්‍ය සුබක කල්ලිය ඉන්නේ උඩ. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සුබ සුර සැප නෙමෙ හැම දෙයිම. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සුබක කල්ලිය ඉන්නේ උඩ. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සුබ සුර සැප නෙමෙ හැම දෙයිම. හතර වරක් 11 44. වැටුනෑ මම ආසෙන් පොළවට. අඩියේ ඉඳන් ආවෙ ඩෝ උඩටම. සතුටු වෙයන් දැන් බැනපන් පස්සේ. අපි කට ඇරියොත් උඹලට වස් වේ. කාලේ වෙනස් තාලේ වෙනස් දැන්. හොඳට හිතලා පුරවපන් හිස් දැන්. කිලුම නාදේ පුපුරන් එන්නේ විශ්වයෙන්. සාතන් පෙනේවි උඹටත් හීනෙන්. දිලිසෙන සියල්ල රත්තරන් නොවේ. යාළුවෝ දැන් අත්අඩංගුවේ. හැමදාමත් තමන් මට්ටුවේ. මං මගේ හිතත් එක්ක රණ්ඩුවේ. කොතරම් මට ආවත් බාධක. සත්තයි මම දිනනව දවසක. රතු කහ කොළ මල් පිරිච්ච ලෝකෙක හොයන් යන්නේ නෑ නොලැබෙන කලුණික. රම්‍ය සුරම්‍ය සූබ රම්‍ය සුරම්‍ය සූබ හා සුර සැප නෙමෙ හැම දෙයිම. ජීවිතේ මීටරෙන් ගහපන් ගේම ගේම ඈ කල්ලිය. රම්‍ය සුරම්‍ය සුබක කල්ලිය ඉන්නේ උඩ. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සුබ සුර සැප නෙමෙ හැම දෙයිම. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සුබක කල්ලිය ඉන්නේ උඩ. හතර වරක් 11 44. රම්‍ය සුරම්‍ය සුබ සුර සැප නෙමෙ හැම දෙයිම. හතර වරක් 11 44. අද කරන්න මසුන්නා දූලි වගේ සුළඟක් සූලි ඇවිල්ලා ඉස්සරට ගින්න පැන්නම දෙවනි පිම්ම ඉන්නේ දෙවියෝ ගාව අල්ලන්න බෑ බං මාව කඳු පුපුරලා ගලන්නේ ලාව මාරයා නෙමෙයි මරන්නේ මාව. ජීවිතෙන් භාගයක් නාස්ති වෙලා දැන් සැහෙන දුරක් ගෙවිලා ගිහින් පලි ගන්න ඕනේ මම මට කරපු දේවල් මම විහිං. වැරදුන තැන් ලිව්ව මං පොතක කළු පාටට පෑනක තුඩින්. පැරදුනේ නෑ සෙල්ලමේ මං තාම පියඹන්නේ හඳට උඩින්. කොළඹ තාලේ මේකයි බොස්සා බලපන් අපි රියල් හම්බ කරන්නේ මිනිස්සු අපි හම්බ කරේ නෑ රුපියලක්. සල්ලි වලින් නම් මැන්නේ නෑ මං කවදාවත් චරිතයක්. කල්ලිය දාන සැප නිම කරන්න බෑ කියලා. වස විස කටේ හැමදාම නළගනන් වටේ හැම හැම රෑම. බොරුවෙන් ආපු එවුනා තාමත් රඟපෑම.. හෙල්ලුවා සෙල්ලම නේග J9 drama. රම්‍ය සුරම සුබක කල්ලියේ ඉන්නේ උඩ. හතර වරක් 11 44. රම්‍ය සුරම සුබ සුර සැප නෙමෙයි හැම දෙයිම. හතර වරක් 11 44. රම්‍ය සුරම සුබක කල්ලියේ ඉන්නේ උඩ. හතර වරක් 11 44. රම්‍ය සුරම සුබ සුර සැප නෙමෙයි හැම දෙයිම. හතර වරක් 11 44. Jay up in the house. K Mac Garage. Jay. පිළිගන්නේ ඔබ සැම දෙන ලංකාවේ අග නුවරට කොළඹ පුරවරයට. නැහැනේ වෙන තැනක් ලෝකේ තවත් මේ වගේ මට ඉපදුන හැදුන වැඩුන නගරේ මම ඒ ආදි කාලේ. කවුද දන්නේ නැත්තේ කොළඹ පුර ඉතිහාසේ? ගමට සිදා දිය මට සුර ලෝකේ. යන හැම තැන මට ගෙදර වාගේ. කොල්ලෝ අපේ ඔක්කොම රැප් රැප් අහන්නේ. ඉල් නොයිස් කිව්වම බොක්කෙන් අහන්නේ. මේක මල්ලි තවත් මල් සින්දුවක් නෙවෙයි. කොල්ලෝ අපේ ඔක්කොම රැප් රැප් අහන්නේ. ඉල් නොයිස් කිව්වම බොක්කෙන් අහන්නේ. මේක මල්ලි තවත් මල් සින්දුවක් නෙවෙයි. එයෝ කොන්ක්‍රීට් වනාන්තරේ නොනිදෙන නගරේ ඉපදුනේ මම මේ කෙඳ ගම් පොළවේ. දුවනවා වීදි දිගේ මම මැරතන් කොළඹ සිටියම උඩ ඕන තැනක ආයුබෝවන්. කැරකෙමු රොමක් අපි බම්බා පැත්තේ කොළු පිටි ස්ලේව් අයිලන්ඩ් වැල්ලවත්තේ. හොඳ හොඳ සෙල්ලම් වෙන්නේ කොළඹ මැද්දේ. අපේ යාළුවෝ සෙට් එක මාලිගවත්තේ. ඕන නැහැ යන්න මට නම් මුණ වතුනේ නුවර එළියේ. හැම සති අන්තෙම අපි ගල් කිස්සේ අහඳ එළියේ. මෙහෙ මෙහෙමයි අපි කාලෙ ගෙවන්නේ. හොයන්න ලයන්න පැත්තෙන් බයන්න කියමු කියමු දැන් ලොවටම ඇහෙන්න නෑනේ වෙන තැනක් තවත් මේ වගේ. මම ඉපදුනේ මැරෙන්නේ මේ නගරේ. Yeah. කොල්ලෝ අපේ ඔක්කොම රැප් රැප් අහන්නේ. ඉල් නොයිස් කිව්වම බොක්කෙන් අහන්නේ. මේක මල්ලි තවත් මල් සින්දුවක් නෙවෙයි. කොල්ලෝ අපේ ඔක්කොම රැප් රැප් අහන්නේ. ඉල් නොයිස් කිව්වම බොක්කෙන් අහන්නේ. මේක මල්ලි තවත් මල් සින්දුවක් නෙවෙයි. Yeah. මේ උතුර දකුණ මාරු වෙන බස්නාහිර ගහට ගහ කමු වෙන මොරටුව පෙන දුර කව් කව් සද්දේ වනාත මුල්ලේ බඩ විට මෝදර පුංචි බොරැල්ලේ ගමට කැකිරි දැන් කොළඹට කිරිකෝ මරදානේ ඉඳන් එන ලස්සන කෙල්ලෝ කට කර දඟ කර සල්ලාල එවුන් නෑනේ වටේ තවත් මෙහෙ වගේ වීරයෝ මෙහෙ ගිනි අපි ගිනි කෙලි වැලිකඩ ඇතුලේ වහලේ පොලිසිය සහ පාතාලේ සුරංගනා කතා නෑනේ අපේ ගමේ 27ක් එතනම මේවා විහිළු නෙමේ මල්ලි හොයන්න ලයන්න පැත්තෙන් බයන්න කියමු කියමු දැන් ලොවටම ඇහෙන්න නෑනේ වෙන තැනක් තවත් මේ වගේ ඇසලි අතේ තිබ්බ දිව්‍ය ලෝකෙ වගේ. Yeah. කොල්ලෝ අපේ ඔක්කොම රැප් රැප් අහන්නේ. ඉල් නොයිස් කිව්වම බොක්කෙන් අහන්නේ. මේක මල්ලි තවත් මල් සින්දුවක් නෙවෙයි. කොල්ලෝ අපේ ඔක්කොම රැප් රැප් අහන්නේ. ඉල් නොයිස් කිව්වම බොක්කෙන් අහන්නේ. මේක මල්ලි තවත් මල් සින්දුවක් නෙවෙයි. It's your boy Raj. With your girl Jay. Let's hear it for my Illinois family. Pops. මේක දැන් කොළඹ සිටි කියන්නේ. මේ කොල්ලෝ අඬන්නේ නෑ. මල් සින්දු අහන්නේ නෑ. Mirage Productions. Banging hard. K Mac, yeah, GOA, Iraj. කඳු පල්ලම් කම් කටුළු මැද්දේ ඉදිරියටම ආපු මේ ලංකාවේ රැප් ඉතිහාසයේ සිංහල රැප් ආයෙත් හැරිලා බලද්දි සතුටුයි ආඩම්බරයි. This is Mirage. Illuminati. ආයුබෝවන් සුබ උදැසන සැමටම ස්තුති දෙවියනේ ලැබුණ නැතත් මට හැමදේම ජීවිතේ සාදයක් නං කවුද මැව්වේ තැබැරුම මේක මගේ කතාව අද තමයි සැමරුම. කාලේ මට කියලා දුන්නු දේවල් වටි මසුරුවන්. මම පරණ ඉස්කෝලේ කෝ දැන් ඒ මිතුරුවන්. කොළඹ නගරේ ඕන දෙයක් අදටත් නෑ නෑ සතුරුවන්. කැපවීම ලිව්වේ නැකත යන්න කිරි යුතුරුවන්. පටන් ගැම්ම දුෂ්කරයි අද දවස ලස්සනයි. පාරේ යද්දි ගන්නවා මගේ පින්තූරේ අස්සනයි. උඩ ගියේ නෑ මම තාමත් ඉන්නේ පොළොවේ. නිහතමානී වෙයන් ඉපදුනත් රජ මැදුවේ. ඒ කාලයේ තනිව වීදියේ ඒ කාලයේ වින්ද දුක දැනේ. ඒ කාලයේ ලීව ගීතයේ. නවතපු තැනින් පටන් ගන්නම් කතාව. ආව ආයෙ ධිරාජ් එක්ක මේක දෙවෙනි වතාව. පොඩි කාලේ ඉඳන් තිබ්බ එකම ආසාව. හරිම දේ හරිම විදියට හරිම වෙලාව. හඳ බැස ගියා තිර පායලා එළිය දුන්නා. දෙයක් නැති වුණා තව දෙයක් මට දෙය දුන්නා. මම සැලුනේ මම වැටුනේ මං ආයෙත් ඉන්න. ලංකාව මට සැපයි කොළඹ තමයි ඉන්න ඕන හැමදාම. ජීවිතේ සැප නෑ නෑ රැඳෙන්නේ. තාත්තා එදා ඇන්න ටොක්ක තාම තරු පෙනෙන්නේ. සල්ලි නෙමෙයි හැමදේම මනුස්සකමුයි වටින්නේ. තේරුම් ගත්තා මම ඇත්ත කවදා හරි දිනන්නේ. ඒ කාලයේ තනිව වීදියේ, ඒ කාලයේ වින්ද දුක දැනේ. ඒ කාලයේ ලීව ගීතයේ, ඒ කාලයේ සතුට මට දැනේ. අපි ආවේ ගේම දීලා යාළු මුඩුක්කුවෙන් එළියට. එදා කඩ පුලි අද කොල්ලෝ වාස අහසට. මතකද වැලිකඩ මතකද පොලිසිය? අලුත් මූණු ගොඩයි අද 44 කල්ලිය. නවතින්නේ නෑනේ මේක හෙළ රැප් සාදේ. සෙට් වෙමු ආයෙත් අපි ඊළඟ සමාජේ. මම ඉන්නේ සැපේ යාළු එපා බොරු වාදේ. රජවරු දෙවිවරු ඉලුම නාදේ. අවසාන පිටුව ලියන්න රන් අකුරෙන්. මනුසත කියලා දුන්නේ කතාව ධර්මෙන්. සාමදානෙන් ඉමු ඈත් වෙලා අපි වෛරෙන්. සුබ රාත්‍රියක් කියලා සමුගන්න සතුටෙන්. ඒ කාලේ මට මතකයි හැමදේම අද වාගේ. ඒ කාලේ එන්නේ නැහැ ආයේ කවදාවත් ඒ කාලේ. ඒ කාලයේ තනිව වීදියේ, ඒ කාලයේ වින්ද දුක දැනේ. ඒ කාලයේ ලීව ගීතයේ, ඒ කාලයේ සතුට මට දැනේ. ලංකාවේ රැප් ඉතිහාසයේ SL rap උඩට ගන්න මහන්සි වුණ ඔබ සැමටම ස්තුතියි. රුකි ඩී, ඉරාජ්, ඉලුමනාදේ. මට මතකයි හැමදේම අද වාගේ. ඒ කාලේ මට මතකයි හැමදේම අද වාගේ. ඒ කාලේ. Yeah, 44 කල්ලිය, CMB connection. මරණය. Smokey out. Hey. Hey. මරණය. ඉන්නේ මං කල්ලියේ කොල්ලෝ වට කරන් බලපං දිලිසෙන්නේ වගේ රත්තරන් උඹ ගේමක් නෑ බං ස්ට්‍රිගර් ස්මෝකි යෝ මං නිග හැක් නැහැ ගියොත් ළඟින් එකෙක් මම ගොඩකින් කොඳ පන්න නැති උන් රවන හැටි නොදකින් සද එපා කොළඹදි මම තමයි කිං උඹේ අවසන් කටයුතු කරන්නම් සැනකින් තියන්න බෑ මං ළඟින් උඹලා ඉන්නේ දුරින් කකුල් දෙක පොළොවේ තියන් ඉන්නේ මම උඩින් ගෙනියන්න නැගින්න යටින් කියන දෙයක් කෙලින් දුවන්නේ මමයි මුලින් උඹලා එන්නේ හෙමින් මට 16යි වයස අදින්නකොට 20 මල උඹ අංක එක වෙන්න පාඩම් පොත බල බල සමාජෙට බැස කල මුල සුන මට බොල වුල්කහම ගලවපන් කාපන් ගිහින් තනකොළ හැප්පිලා බලමුද කෙලවන්නම් උඹලට ඔළුවට එයි උණ්ඩ මාරු වෙයි උඩ යට හැදුනද මොකට පැනපන් ගිහින් මොයට රැප් නවත්තපන් සිල් ගනින් පොයට ලොකෝ උඹේ වදන් වැටුනේ කොල්ලෝ මගට කට කියවට එන්න බයයි නේද ළඟට අහිංසකයි ගෙදරට කියවිල රටට මගේ රැප් රසද අරන් බලපන් කටට කොල්ලෝ දෙන්නෙක් ඉල්ලුවා නේද තරඟයක් නවතින්න මම වෙනකම්ම මරණයක් බෝන් ලෝඩ් අහගන්නින් එක දෙයක් වපන් සද නැත්තන් හෙට මාළඹේ මළගෙයක්. Yeah. ඕනේ උඹලට රැප් සංග්‍රාමය. තව ටික දවසයි උඹේ ප්‍රාණය පල කරනවා අනවැකි වාරය. නැවත උප්පත්තියක් නෑ උඹේ දෛවය මානය. උඹේ මූණ දැක්ක දවසේ TV එකේ ඉදි මූණ ඇඟිලි ගා ගනින් උඹේ පුකේ. ලොකු නෑ රැප් සක් විති ජනපති 4යි 4ට රටම පදිරි. හා හිත තුල විතරක් උඹ තරුවක්. කොළඹ පුර නෑනේ මම වගේ මරුවෙක්. ඉතිහාසෙ නොදත් උඹ වගේ බූරුවෙක්. පළ පිට රට හැර මිටි එක වාරුවෙන්. හා මට ඕනේ කර යුද්ධය උඹේ බොරු ප්‍රසිද්ධිය. මතකද බොල කලිඟ මාගගේ සිද්ධිය. හිතලා බලපන් බොට තියෙයිද බුද්ධිය. නවත්ත ගනි තොගේ ඔහෙ කියවන කට. මට තිත්තයි මුල අමතක උඹේ හිත කැත්තයි. බොරු වදන් දිදි උඹේ බලු හඬ විතරයි. හෙළ බල කය අපි 44යි. සටන් කරනවා ලැබෙනකම් මගේ උරුමේ. සෙත් කවි කියපන් ළඟයි තෝගේ කරුමේ. ගැව්වොතින් 100ක් රැපර්ස්ලා පඳුරේ. උඹේ අනාගතේ බෝන් පැහැදිලි අඳුරේ. උඹ මැරුම් කන්නේ බෝන් මගේ රැප් වලින් අලුත් වෙඩි උණ්ඩය J9. Yeah. Hey ඉස්සර මතක කවදාවත් වෙන්නේ නෑ අමතක මතකයි මට අද වගේ තාමත්. නෑ වෙනස් වෙන්නේ නෑ ඒ දේවල් කවදාවත්. නෑ ඒ තා එදිනේ ඒ ගෙවිලා ගිය දවස්. යාඥා කරන්නේ වෙනුවෙන් මං තව තවත් ඒ දවස්. මේ ගෙවිලා යන්නේ තව සුස්තිමත් දවස්. මේ ගෙවිලා යන්නේ තව සුස්තිමත්. සුදේ අ ගෙවිලා යන්නේ මේ සුස්තිමත් දවස්. සුස්තිමත් දවස්, සුස්තිමත් දවස්, එයි ගෙවිලා යන්නේ මේ සුස්තිමත් දවස්, සුස්තිමත් දවස්, එයි සුස්තිමත් දවස්. ගෙවිලා යන්නේ ආයෙත් එන්නේ නෑ ඒ දවස්. වෙනම ස්තුතිමත් තවත් එයි සුස්තිමත් දවස් එයි ගෙවිලා යන්නේ මේ සුස්තිමත් දවස්, සුස්තිමත් දවස්, එයි සුස්තිමත් දවස්. එයි ගෙවිලා යන්නේ ආයෙත් එන්නේ නෑ ඒ දවස්. එයි සුස්තිමත් දවස්, සුතිමත් වෙන්න මං තවත් ලැබුණ නැතත් හැම දෙයින්ම සතුටින් ඉන්නේ සැපේ තාමත්. කළු සුදු හීන වලට වයි වර්ණ ආවත් අපි තාමත් ඉන්නේ ඒකට වෙනස් වුනේ නෑ කවදාවත්. අහස දිහා බලන් මං කළා ප්‍රාර්ථනාව, පිරිසුදු චේතනාව ජීවිතේට වාසනාවක්. හොඳ සිතුවිලි ගෙනේ මේ මූණට හිනාවක්. මතකය මගේ මනස තුල කරයි භාවනාවක්. එදා මොන නැතත් හිටියා අපි සැහැල්ලුවෙන් සතුටින්. දැන් යාළු හරිම වෙනස් පේන්නේ දෙන්නේ මෙන්නේ තියෙන්නේ හිත ඇතුලෙන්. කැපුවේ නෑ මං කාටවත් වලවල්, කැපුවේ දෙයියෝ දුන්න මල විතරයි යාළු කතුරින්. හරිත ලවන මල් බවන ඕනේ හැමදාම මට ඒ සුවඳ විඳින්න. ජීවිතේ දිනන්න නම් වෙනව පරදින්න, ඒ පැරදීම තම හයියක් වෙන්නේ නැගිටින්න. කාලෙ විසිමැව වෙනසක අරුමේ පරිණත හිත ගන්න පලි ගන්න විරමේ. උඩි සුබ පතල යටින් කපන සමාජේ මුණු දෙකේ මිනිස්සු මැදේ වැට්ටා මමත් මුලාවේ. එයි ඉස්සර මතක කවදාවත් වෙන්නේ නෑ අමතක මතකයි මට අද වගේ තාමත්. නෑ වෙනස් වෙන්නේ නෑ ඒ දේවල් කවදාවත්. නෑ ඒ තා එදිනේ ඒ ගෙවිලා ගිය දවස්. යාඥා කරන්නේ වෙනුවෙන් මං තව තවත් ඒ දවස්. මේ ගෙවිලා යන්නේ තව සුස්තිමත් දවස්. මේ ගෙවිලා යන්නේ තව සුස්තිමත් සුදේ අ ගෙවිලා යන්නේ මේ සුස්තිමත් දවස්. සුස්තිමත් දවස්, සුස්තිමත් දවස්, එයි ගෙවිලා යන්නේ මේ සුස්තිමත් දවස්, සුස්තිමත් දවස්, එයි සුස්තිමත් දවස්. ගෙවිලා යන්නේ ආයෙත් එන්නේ නෑ ඒ දවස්. වෙනම ස්තුතිමත් තවත් එයි සුස්තිමත් දවස් එයි ගෙවිලා යන්නේ මේ සුස්තිමත් දවස්, සුස්තිමත් දවස්, එයි සුස්තිමත් දවස්, එයි ගෙවිලා යන්නේ ආයෙත් එන්නේ නෑ ඒ දවස්. ඉතාමත් කෘතවේදී හැඟීමකින් රැස් කරන් අඩවල් ආශිර්වාද ලත් මේ ආත්මේ ජීවත් වෙවි තවකල්. මා නිසා ගැලූ කඳුළු සිනාවන්ට හරවන් ආලෝකේ කරා යමි අන්ධකාරය පරදන්. ආදරේ මැදින් ගෙවෙද්දි සුස්තිමත් දවසක්. යන ගමන් ඉන්නේ මං හැරෙන්න බැරි ගමනක්. කවුරුත් නැති අමුතු පාරක මම විතරක්. මං දැක්ක අහංකාර හීන තාමත් මට හිතවත්. හිතුණත් හිතක උර හිසට උඩින් බලන්න හැරි. අතීතය ප්‍රහේලිකාවක් විසඳ ගන්න බැරි. වෙච්ච දේවල් ගැන තවත් ඉන්න බෑ තැවි තැවි. අනාගතේට හීන ඉලක්ක සෑහෙන වැඩි. දැවි දැවි හුළඟේ පාවී ඈතට ඇදී ඈත් වී යන වසානේ පස්සෙන් වසන්තයක් ඇවිත්. පන්ති ජාති වර්ණ ආගම් පක්ෂයන් පැති නැති සුන්දර ලොවක් ඇත මා වටාම ඇවි. තැලීම් වැටීම් නොලැබීම් වැරදීම් මැදින් වැටි වැටි නැගිටීමයි මිනියෙක්ගේ හැටි. සැනසීමේ දොර ඇරුණේ ඈත් වෙද්දි බැඳීම් පරිසරය ආත්මය අතරේ දැන් නැගිටීමේ. ඒ සුස්තිමත් දවස්, සුස්තිමත් දවස් නෑ මට අමතක ඒ ගෙවිලා ගිය දවස්. මගේ පාරේ ඇවිදිමින් මගේ හීන දැතින් දරන් යන චාරිකාවක් හීන යථාර්ථයක් කරා. හින්දා මගේ චින්තනය ධනාත්මක බැරි තැනදී නොදිරයි නමය කුණු කය ගියත් වැළලී තමන් වපුරන හොඳ දලු දාවි පැලවී මේ පදවල ජීවිතේ දේවල් ඇත සැඟවී කළා හැම දේම දැන් නෑ මතට ලැබී මගේ පරණ පුරුදු මට පරණ වැඩි ලැබුණු හැම වේදනාවක්ම පාඩමක් වෙන්න ඇති ලස්සනයි ජීවිතේ හොයන්න නැත්තම් අඳුරු පැති නව ඇරඹුමක් පාර වැරදුනත් සැර වුණත් වල හසුරුවයි දැන් ගානට රුවල් පාවෙලා යාවි දිසාව හරි නෑ ගැටලුවක් කවදුරක් නෑ පසුතැවිලි නෑ හිතේ දුකක් ආත්මය සොයමි ආත්මයෙන්ම කිනිද විස්මිත සිහින දකින්නේ ජීවිතේ විඳින ඇසරණ සිරුණත් මිනිස්සු තාම නිදිද දෙව්ලොව දකින්නත් යා යුතුයි අතරින් තිමිර. එක පාරක් ගැහුවා ට්‍රේ මැක්ස් පෙන්න හේනයි. Yeah, ඔන්න අවසදේ අරන් ආයේ පරණ ඉස්කෝලේ ගෝසකාර සංගීතේ රසියාදු තාලේ කල්ලියේ නාදේ මේක 44 වාරේ කවුරු මොනා කිව්වත් මම යන්නේ මගේ පාරේ ඇත්ත කියන්නට බිම ඉඳ ගන්නට නෑනේ කවදාවත් මම නං ලැජ්ජ වෙන්නේ ෆෝන් විකුණලා කරේ පළවෙනි සින්දුව එදා දුක හිතුණට අද මම සතුටෙන් සිංහල රැප් උපත ගරු කරනවා මේ නම් වලට චින්ති ඉරාජ් කිලර් බී ෆිල්ටි ලංකාවේ හිප් හොප් ඉතිහාසය. සිංහ හිටියට පසුබසින්නේ නෑ වල්ලම් මිරුවට අපි පුරන්නේ නෑ අපි සැලෙන්නේ නෑ. 44 කල්ලිය 44 කල්ලිය. ලංකාව සුන්දර වෙස් නාහිර වත්‍රන් ඔටුන්න දාගෙන රජ කරන්නේ භයංකර මායාකාර 44 කල්ලිය වටේට ගණන්කාර උදවිය දැන් මට පුදුමාකාර කැපිලි කෙටිලි දුන්නම විදුරු රැප් වලින් ගොතලා හොතලා වෙනවනේ අන්තවසාන් ඇයි ඇයි යාළුවේ දුප්පත සතුරා ජීවිත පිළිගන්නේ යහපන් රැප් කනින් යමක් ජීවිතයට මේ ගෝලාකාර ලෝකේ විවිධාකාර මිනිසුන්ට ගැලපෙන වෙලසින් නක්කර කප්පර තරමට දෙන්නම් මචං රැප් ගොතලා අපි විසමාකාර. හතාල සංගීතය 44 නාදේ 44 රාජධානිය ඩරි ඩරි ලයිෆ් එක. කියන පද හරියට ගොතලා ඇල්කොහොල් හොබ ඇඩික්ට් සිත මිතුරා. අපි අඹන්නේ නිල් අහසේ අහසේ කිරිල්ලියන් මගේ තුරුලේ දැවටේ. කාටත්ම නෑ කරදරයක් වෙන්නේ. 44 මල් කුමරුන් කවුද නොදන්නේ. Still G.O.A පොඩි කාලේ ඉඳන් රැප් ගේම් එකේ. Illinois scene එකේ music DNA මගේ. ඔය ගහපන් බීට් එකක් අපි බය නෑ වගේ. නිහඬව හිටියට පසුබසින්නේ නෑ වල්ලම් මිරුවට අපි පුරන්නේ නෑ අපි සැලෙන්නේ නෑ. 44 කල්ලිය 44 කල්ලිය. 30 style එක 34 for life එක side එක. මගේ නම මාතය පරදා මේ රැප් වාදය පැහැදිලි මේ සංවාදය බොන රැප් වෘත්තාන්තය ලෝකාන්තය පවති 44 සේනාංකය ගමනාන්තය වෙන්නයි නොමගෙන තරුවක් දිලිසෙන අනිවාර්යෙන් මම යනවා ලෝකේ වටේ. ඔව් දවසක හවයට මුල් තැන මගේ නෑ බොහු නවතන මන්තර වාගේ ධාවන වේගේ 44 වෙස් නාහිව. ඔය ඇත්ත නැද්ද ඔය ඇත්ත නැද්ද කියපන් විල දත්ත ගෙන කවපන් මගෙන් ප්‍රශ්න. ශබ්ද බද්ද නෑ පැත්ත ගියත් ඇත්ත ඇති සැටියෙන් මම මලබ රැප් කැත්ත. ජීවිතයේ සුපර්ස්ටාර් දැන් බිල්ඩින්ම ඇතුලේ 44 කල්ලිය මගේ පිටිපස්සේ. නැව ගිලුණත් අපි සීන් එකේ ඉන්නේ නැහැ කවදාවත්. වතුරේ ගිලිලා මැරෙන්නේ බලන් ඉන්න බැරි තරමට රිදෙනවා වගේ නම්. අපිව ඇහෙනකොට උඹේ ඇඟ කහනවා. අය වරේ මචං ඕන වෙලාවක අත දෙන්න ළඟට වෙලා ඉඳගෙන උඹේ සිත සනසන. සමදා සම තැනකම දිලිසෙන අපේ නම රජ වැඩ කිඩ තව එනව ඉදිරියට. සිටගෙන මම ගාලු කොටු පවුර උඩ සැලුට් එක දෙන්නේ මුළු දකුණු පළාතට. නිහඬව හිටියට පසුබසින්නේ නෑ වල්ලම් මිරුවට අපි පුරන්නේ නෑ අපි සැලෙන්නේ නෑ. 44 කල්ලිය 44 කල්ලිය. Yeah. Rap සටනේ පෙරමුණ ආචාර්ය 44 සැබලන් හට නැහැ මට අමතක ඉරාජ් ෆසන් හැමෝගෙම සහයෝගය. ඇ යාළුවේ මිනිසට මිනිසට කවුරු දවසක අඩි හය පොළවට යට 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 දෙවියන් ළඟ. ඇයි ජීවිත පිළිගන්නේ? මගේ ලේබල් වන්නේ hip hop hip hop. හතපුවේ මගේ සෙක්සි කෙල්ලෝ සෙක්සි කෙල්ලෝ..